ඔබ්ජෙක්ට් ට්‍රැකින් තියෙන ඇක්ෂන් කැමරා එකක් තියෙනකොත් ඔයා විශ්වාස කරනවද? ඔව් තියෙනවා. ඒ තමයි මේ DJI OSMO Action 5 Pro කියන ඇක්ෂන් කැමරා එක. අද කතා කරමු මෙන්න මේ ඇක්ෂන් කැමරා එක ගැන. ඉතින් මගේ වීඩියෝස් ඉස්සරහට ගොඩක් ක්වොලිටි වෙයි. මේ ඇක්ෂන් කැමරා එකත් ඇඩ් වෙන ඕන්න මගේ වීඩියෝග්‍රැෆි වැඩවලට. හෙල්ලෝ, ඉතින් කොහොමද? ඔන්න මට හිතුණා මගේ වීඩියෝස් වල වීඩියෝ ක්වොලිටි එක තව අප්ග්‍රේඩ් කරන්න ඕනි කියලා. ඉතින් ඒක නිසාම මම ගත්තා අලුත්ම ඇක්ෂන් කැමරා එකක්. ඒ තමයි DJI කම්පැනි එකෙන් අලුතෙන්ම ලොන්ච් කරපු DJI OSMO Action 5 Pro කැමරා එක. ඉතින් මේකේ අලුත් ෆීචර්ස් ගොඩක් තියෙන. ඒ වගේම වීඩියෝ ක්වොලිටි එක ගොඩක් අප් කරලා තියෙනවා. ඉතින් ඔයාලා ගිහලා බලන්න මේ අලුත්ම DJI OSMO Action 5 Pro කැමරා එකේ අන්බොක්සින් එක. ඉතින් මං ගත්තේ ඇඩ්වෙන්චර් කොම්බෝ පැක් එක. මේකට ඇක්සසරිස් වැඩියෙන් හම්බ වෙනවා. ඉතින් අපි බලමු මේක ඇතුලේ තියෙන ඇක්සසරිස් මොනවාද කියලා. මෙන්න මේ විදිහට අපේ ඇක්ෂන් කැමරා එක බලා ගන්න පුළුවන්. ඇක්ෂන් 5 Pro කැමරා එක ඇක්සසරිස් විදිහට අපිට හම්බ වෙනවා මේ ප්‍රොටෙක්ටිව් ෆ්‍රේම් එක, බැටරි කේස් එකක් තියෙනවා, බැටරි 3ක් දාන්න පුළුවන්, එක්ස්ටෙන්ඩඩ් රොඩ් එක, ඇඩැප්ටර් මවුන්ට් දෙකයි, කර්ව් මවුන්ට් එකයි, Type C කේබල් එකයි, ලොකින් ස්ක්‍රූ දෙකයි. මෙන්න මේ ටික තමයි හම්බෙන්නේ අපේ ඇඩ්වෙන්චර් කොම්බෝ පැක් එකට. ඉතින් මෙන්න මේ විදිහට තමයි කැමරා සෙටප් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ කැමරා එක තමයි DJI කම්පැනි එකෙන් මැනුෆැක්චර් කරපු ෆස්ට් ප්‍රෝ කැමරා එක. මුලින්ම අපි මේ ඇක්ෂන් කැමරා එකේ සයිස් එක ගැන කතා කරොත් එහෙනම් මේක අර ඇක්ෂන් කැමරා එක තියෙන්න ඕනි සයිස් එක හරියටම මේ කැමරා එකේ තියෙනවා. මේකේ මවුන්ට්ස් දෙකක් බලා ගන්න පුළුවන්. එකක් තමයි මේ කැමරා එක යටින් අපිට හොරිසොන්ටල් වීඩියෝස් ගන්න පුළුවන් මවුන්ට් එක. ඒ වගේම වර්ටිකල් වීඩියෝස් ගන්නවා නම් මේ මවුන්ට් එකම මේ විදිහට මාරු කරගන්න පුළුවන් අපිට. මේ කැමරා එකේ වටේ තියෙන ප්‍රොටෙක්ටිව් ෆ්‍රේම් එකෙන් ලොකු ප්‍රොටෙක්ෂන් එකක් මේ කැමරා එකට හම්බ වෙනවා. ඉතින් මේ එක්ස්ටෙන්ඩඩ් පෝල් එක නිසා අපිට 1.5 මීටර්ස් වෙනකන් මේ කැමරා එක අපිට එක්ස්ටෙන්ඩ් කරගන්න යව තියෙනවා. දැන් අපි කතා කරමු මේ ඇක්ෂන් කැමරා එකේ මොනවාද තියෙන අලුත්ම ෆීචර්ස් කියලා. මේකේ ඉමේජ් ක්වොලිටි එකේ ලොකු වෙනසක් වෙලා තිනවා. ඉතින් මේකේ තියෙනවා next gen 1/1.3 සෙන්සර් එකක්. ඉතින් මේ new සෙන්සර් එක නිසා මේකේ dynamic range එක ගොඩක් වැඩි කරලා තියෙනවා. low light conditions වලදී sunset sunrise වගේ capture කරද්දී perfect විදිහට capture කරගන්න පුළුවන්. හොඳ low light performance එකක් බලා ගන්න පුළුවන්. night footages වගේ ගන්නවා නම් මේකේ night mode එකක් වෙනම මෙයාලා දීලා තිනවා. ඉතින් මෙන්න මේ feature එක ගොඩක් වටිනවා. මොකද මම වැඩිපුරම කැම්පින් යන කෙනෙක්. ඉතින් රැට එහෙම වීඩියෝ කරද්දී වීඩියෝ quality එක හොඳට පවත්වා ගන්න මේ feature එක ගොඩක් helpful වෙනවා මට. මේකේ තියෙන D-Log M කියන feature එක නිසා color grading වලදී ගොඩක් වටිනවා. මොකද 10 bit color profile එකක් නිසා. ඔන්න මේ රෙකෝඩ් වෙන්නේ අපේ අලුත් කැමරා එකෙන්. ඉතින් 4K 30 frames වලින් තමයි ෂූට් කරන්නේ wide angle lens එක. ඉතින් මේ විදිහේ හොඳ wide එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ කැමරා එකේ stabilization ගැන කතා කරොත් එහෙම මේකේ තියෙනවා 360 horizon steady technology එක අපිට බලා ගන්න පුළුවන්. features දෙකක් තියෙනවා, rock steady and rock steady plus කියලා. ඉතින් මම මෙතනදී ultra wide lens එක use කරනවා. ඒ වගේම rock steady නෙමෙයි rock steady plus කියන option එක select කරලා බලනවා. මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් stabilization off කළා වගේම rock steady mode එකේදී අපේ clips වල වෙනස. වගේම මේ ඇක්ෂන් කැමරා එක අන්ඩර් වෝටර් ෂූට් කරන්න පුළුවන් මීටර් 20ක් ගැඹුරට යන්න පුළුවන්. ඉතින් ඩයිවිං කරන අයට එහෙම මීටර් 20ක් යනකම් වෝටර් ප්‍රූෆ්. මේ ඇක්ෂන් කැමරා එක cold resistant -20 celsius to 45 celsius වෙනකම් රේන්ජ් එකේ අපිට මේ කැමරා එක කිසිම ප්‍රශ්නයක් නැතුව යූස් කරන්න පුළුවන්. ඒ වගේම මේ කැමරා එකට එනවා බැටරිස් 3ක් දාන්න පුළුවන් බැටරි කේජ් එකක්. ඉතින් මේ එක බැටරියක්
4 hours shoot කරන්න පුළුවන්. ඉතින් ඒක action camera එකකට තියෙන හොඳම feature එකක්. ඉතින් මේ action camera එකේ back screen එකට වගේම front screen එකටත් OLED high brightness touch screen එකක් ලබා දීලා තියෙනවා. ඉතින් ඒක නිසා අපිට front screen එක touch කරලා අපිට ඕනි settings functions ඔක්කොම වෙනස් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් white balancing වලට මෙන්න මේ action කියන word එකේ O අකුර ඇතුලේ තියෙනවා temperature sense එකක්. ඒ වගේම මේ කැමරා එකෙන් අපිට 40 megapixel photos ගන්න පුළුවන් මෙන්න මේ වගේ. ඉතින් මේ action camera එකේ තියෙන හොඳම feature එකක් තමයි මේ action camera එකට පුළුවන් object එකක් track කරන්න. මේකේ තියෙන frame එක reframe වෙලා අපිට මේක ඇතුලේ process වෙලා final output එක ලැබෙනවා object එකත් එක්ක video එක move වෙන විදිහට. ඉතින් මේක හොඳ feature එකක්. මොකද solo camping hiking කරන අයට මේ feature එක ගොඩක් වැදගත් වෙනවා. ඉතින් මේ action camera එකට අලුතෙන්ම add වුණ තවත් feature එකක් තමයි pressure gauge කියන්නේ. ඉතින් මේකෙන් record කරද්දි අපි record කරන තැන තියෙන altitude එක ඒ වගේම water depth එක වගේ දේවල් මේ camera එකෙන් details ගන්න පුළුවන්. ඒක නිසා post video productions වලදී අපිට ඒ details උත් use කරන්න පුළුවන්. මේක බලා ගන්න පුළුවන් AI wind noise reduction option එකක්. ඉතින් ඒක නිසා අපිට ගොඩක් noise අඩු කරලා අපි videos record කරගන්න. ඒ වගේම windy situations වලදී clear voice එකක් ගන්න පුළුවන්. ඒ වගේම මේකට DJI mic 2 support කරන නිසා හොඳ audio input එකක් ගන්නත් පුළුවන්. තව feature එකක් තමයි මේකේ 47.8 GB internal storage එකක් බලා ගන්න පුළුවන්. හදිසි අපිට SD card එක අමතක වෙලා ගියත් මේ internal storage එකෙන් අපිට record කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔන්න ඉස්සරහට මගේ videos තවත් quality වෙයි. ඉතින් ඔන්න බලන් ඉන්න ඔයාලට සුබ ආරංචියක්. ඉතින් එහෙනම් ඉස්සරහට බලමු මේකෙන් record කරන videos ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් subscribe කරන්න channel එක ඒ වගේම bell icon එක click කරලා තියාගන්න අලුතෙන්ම එන videos වල notification එක ගන්න. ඉතින් වීඩියෝ එක හොඳ නම් like කරන්න, comment කරන්න, share කරන්න. අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ගිහිල්ලා එන්නම්. ජය වේවා.